තාපගතික ක්‍රියාවලිය 3ක් පහත දී ඇත. ඒ ක්‍රියාවලිය සමෝෂ්ණ ක්‍රියාවලියක්. මොකද්ද පුතේ ඒකේ තේරුම? සමෝෂ්ණයි කියලා කියන්නේ ඩෙල්ටා U බිඳුවයි කියන එක. B ක්‍රියාවලිය නියත පරිමා ක්‍රියාවලියක්. ඒ කියන්නේ පුතේ පරිමාව වෙනස් වෙන්නේ නැහැ කියන එක. පරිමාව සම්බන්ධ වෙන්නේ ඩෙල්ටා W ට. එහෙනම් සම පරිමා කියලා කියන්නේ ඩෙල්ටා W බිඳුවයි කියන එක. C ක්‍රියාවලිය නියත පීඩන ක්‍රියාවලියක්. ඒතර ඒක මේක එකපාරට ගන්න අමාරුයි. අපි තියමුකෝ පැත්තකින්. පරිපූර්ණ වායුවකට ලබා දෙන මුළු තාප ශක්තියම වායුව මගින් කරන කාර්ය බවට පත්වන්නේ මොකේද කියලා අහනවා. එතකොට මේකට දැම්මොත් එහෙම ඩෙල්ටා Q සමානයි ඩෙල්ටා U ධන ඩෙල්ටා W. පුතේ ඩෙල්ටා Q ඩෙල්ටා W ට සමාන වෙන්න නම් මෙන්න මේ ඩෙල්ටා U බිඳුව වෙන්න ඕන. එහෙනම් ඩෙල්ටා U බිඳුව වෙච්ච ක්‍රියාවලිය එක තමයි ඩෙල්ටා Q ඩෙල්ටා W ට සමාන වෙන්නේ. ඒ කියන්නේ ලබා දෙන මුළු තාප ශක්තිය ඩෙල්ටා Q කියලා කියන්නේ ලබා දෙන මුළු තාප ශක්තිය කාර්ය ප්‍රමාණයට සමාන වන්නේ ඩෙල්ටා U බිඳුව වෙන අවස්ථාවකට ඩෙල්ටා U බිඳුව වෙන්නේ සමෝෂ්ණ ක්‍රියාවලියකදී විතරයි. හරි? එතකොට නියත පීඩන ක්‍රියාවලිය දැන් නියත පරිමා ක්‍රියාවලියක් කියලා කිව්වම ඒ අවස්ථාව මේකට අදාළ වෙන්නේ නැහැ කියන එක දැන් තේරෙනවා. නියත පීඩන ක්‍රියාවලියක් කොහොමද මේකට අදාළ නොවෙන්නේ? පුතේ පීඩනය නියතයි කියලා කිව්වම අපිට මුකුත් ඒ සම්බන්ධව දත්තයක් ඔලුවට එන්නේ නැහැ. දැන් නියත පීඩන ක්‍රියාවලියකදී ඩෙල්ටා U ට මොකද වෙන්නේ කියන එක අපිට හරියට කියන්න බෑ. ඇයි? දැන් උදාහරණයක් විදිහට ගන්න චාල්ස්ගේ නියමය ස්කන්ධය සහ පීඩනය නියත විට මොකෝ වෙන්නේ? V අනුලෝමයි T ට පරිමාව හරිද ළමයි? කතා කරන්න දහන්න. හරි? පරිමාව නිරපේක්ෂ උෂ්ණත්වයට අනුලෝම සමානුපාතිකයි. එතකොට පරිමාව නිරපේක්ෂ උෂ්ණත්වයට අනුලෝමයි කියලා කිව්වම නියත පීඩන ක්‍රියාවලියකදී පරිමාව වෙනස් කරොත් එහෙම උෂ්ණත්වය වෙනස් වෙනවම තමයි. ඒ කියන්නේ ඩෙල්ටා U බිඳුව වෙන්නේ නෑම තමයි. එහෙනම් බොහොම පහසුවෙන් අපිට උත්තරේ තෝරන්න පුළුවන්. සමෝෂ්ණ ක්‍රියාවලියකදී විතරයි ඩෙල්ටා U බිඳුව වෙන්නේ. අනිත් වෙලාවට ඩෙල්ටා U බිඳුව වෙන්නේ නෑ. එහෙනම් උත්තරේ A මගින් පමණි.